අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්නේ බලමු දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා අද දිනය 2023 ජූනි 22 බ්‍රහස්පතින්දා දවස Bitcoin price breaks past 30,000 for the first time since April කියලා සඳහන් වෙනවා බ්ලොග් වාර්තා කරනවා අද දවසෙත් සුපුරුදු විදිහට වීඩියෝස් තුනක් ඔයාලට ලැබෙනවා වීඩියෝස් ලයික් කරන්න වීඩියෝස් තුනම අවසන් වෙනකම් බලන්න ඔයාලට වැදගත් තොරතුරු ගොඩක් තියේවි මම පුළුවන් තරම් උත්සාහ කරනවා මේ තියෙන තොරතුරු ඔක්කොම ටික වීඩියෝස් තුන ඇතුළට ගේන්න කෙටියෙන් පුළුවන් තරම් හැම එකම බලන්න උත්සාහ කරමු. ඒ අතරේ පොඩි මතක් කිරීමක් කරනවා තව 12 දිනක් අවශ්‍යයි 55000 රීච් කරන්න channel එකට. ඉතින් ඔයාලට උදව් අවශ්‍යයි මේ වීඩියෝ එක බලලා යනින් ගමන් subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම crypto day trading interested නම් සම්බන්ධ වෙන්න Patreon එකට ඊයේ දවසේත් මේ aggressive crypto moves මීට වඩා අතරම green ඊයේ දවසේ අද සාමාන්‍යයෙන් 10% විතර pull back වෙනවා crypto. මේ aggressive moves අපි day trade කරා ඒ අපේ community එකත් එක්කම ඔයාලට interested නම් සම්බන්ධ වෙන්න පුළුවන් ඒ opportunities මම entry exits එයාලා share කරනවා. ඒ වගේම මේ වගේ අපි day trade ගත්ත day trade වල අපිට වැරදුන තැන් අපිට හරි ගිය තැන් අපි වරද්ද ගත්ත තැන් අපි improve කරන්න ඕන තැන් ආදී සියල්ල video review එකක් විදිහට ඒ ගන්න trades වල අපි කතා කරනවා. ඉතින් මේක අලුතෙන්ම day trading ගන්න කෙනෙකුට උනත් සල්ලි risk නොකර paper trading කරන්න උනත් ඒ නිවැරදි මාර්ගයක paper trading කරන විදිය මම මගේ අවුරුදු 8ක 10ක experience එක මෙතන share වෙනවා. ඒක interested කෙනෙකුට වැදගත් වේවි day trading වලදී. ඉතින් මේ තිනෙවැනි day trade එකක් මම Patreon එකේ share කරපු Phantom එකේ ඊදවසේ මේ තියෙන render token ඊයේ දවසේ අපි trade කරපු එකක් තවත් ලස්සන trade එකක් මේ වගේ trading opportunities අපි Patreon එකේ ගන්නවා. අර join වෙන්න interested නම් link එක තියෙනවා YouTube video description box එකේ. ඒ අතරේ අපි එමු Bitcoin price එකට. Bitcoin price එකේ මෙන්න මේ කාරණාව ඔයාලට මතක නම් මේ 1 hour chart එකේ මේ major consolidation එක මතක නම් මේක price එක පුංචි range එකකට හිර වෙලා තිබ්බ වෙලාවේ අපි කිව්වා මේක explosion එකට ඉතාම ආසන්නයි කියලා. එවැනි tight consolidation එකකට price එක ගියාම price එකේ පැහැදිලි explosion එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. මේ තියෙන block එක වань මතක නම් මේක sideways ගියා අවසානයක් නැතුව බලාගෙන හිටියා ගොඩක් දෙනා මේක කොයි වෙලාවද ඉවර වෙන්නේ කියලා. අන්තිමට Bitcoin price එක මේ තියෙන explode වෙච්ච ආකාරය සාමාන්‍යයෙන් මේකේ explosion එක උඩට වෙන්නත් පුළුවන් යටට වෙන්න පුළුවන්. මේ market එකේ release වෙන news එකේ ප්‍රමාණය news එකේ impact එක අනුව තමයි මේවා move වෙන්නේ. ඒකසේ තත් ඊයේ දවසේ Bitcoin almost 31000 reach කරා 30800 දක්වා Bitcoin price එක push වුණා මේ market එකේ තියෙන අලුත් enthusiasm එකත් එක්ක. ඒ විතරක් නෙවෙයි මේ ගත වෙන පැය 24ත් 4.2% crypto power පෙන්වන අතරේ global crypto market cap එක 1.180 දක්වා උඩට ඇවිත් තියෙනවා. මේ අතරේ top gainer අපි මේ top gainer ගැන නම් මෙයා bounce වෙන්න කලින් මම ඔයාලට මතක නම් මගේ videos දින 3-4ක් ආපස්සට බැලුවා නම් මේ breakout එක මම පැහැදිලිව share කරා break වෙන්න ආසන්නයි කියලා Pepe. අද දවසේ 36% up පසුගිය සතියේ 70% up Pepe මේ දැන් මේ මොහොතේ තියෙන most popular meme token එක අර Bitcoin excitement එකත් එක්ක bounce වුණ altcoin අතරේ කැපී පෙනෙන altcoin එකක් බවට මේ වෙනකොට පත් වෙලා තිනවා. මේ breakout එක ලස්සන breakout එකක් බවට අවසානයේ පත් වුණා. Shiba Inu Dogecoin තාම move වෙන්න හිතේ පොඩි percentages වලින් ගියත් ඊයේ දවසේ Pepe 40% up අද දවසේ 36% up බව පෙනෙනවා. Bitcoin වල මේ most as දාලා තිබ්බ මේ chart එක ඔයාලට මතක නම් එතනට එන්න කලින් මේ වාර්තාව බලන්න Bitcoin forming bullish picture as BTC gears up for imminent leg up මේකේ කියවෙන්නේත් Wyckoff principle එක base කරලා Jason Piscino කියන content creator කියනවා මේ මොහොත වෙනකොට Bitcoin price එක 30,000 වලට ඇවිල්ලා 25,000 දක්වා pull back වුණා. එතනින් පස්සේ මේ accumulation එක සිද්ධ වෙන්නේ Wyckoff න්‍යායට අනුව phase
D සහ E complete කිරීම තමයි මේ සිද්ධ වෙමින් තියෙන්නේ. මේක මේ wake of accumulation එක base කරලා තමයි මේ කතාව කියන්නේ. ඒ කතාවම අපි මිට වඩා පැහැදිලිව මේ තියෙන wake of total accumulation phases. එතකොට මේ මුස්ටර් ඩ්‍රොප් chart එකේ මේ final candle එක break වෙන්න කලින් මේ red circle එක අපි මිට කලින් කතා කරා. ඒකේ මුස්ටර් කිව්වා මේ wake of phases වල අවසාන අදියර තමයි දැන් complete වෙන්න යන්නේ කියලා. ලස්සනට ඒක මේ news එකකම complete වුණ බව, complete වෙමින් යන බව පේන්න තියෙනවා. කලින් stock market move වෙනකොට crypto drop වුණා. දැන් stocks pull back වෙනකොට crypto up වෙන්න පටන් ගන්න තියෙනවා. මේ දෙන්න එක තැනකදී මුණ ගැහිලා decouple වෙලා තියෙන markets දෙක couple වෙන්නත් ඉඩ තියෙනවා. මේ වෙනකොට වල මතක නම් 82 තිබ්බ stock market එකේ fear and greed 79 දක්වා ඊයේ drop වුණා. ඒ ගාන මදක් තියෙනවා. ක්‍රිප්ටෝ බැලුවතින් ක්‍රිප්ටෝ මේ මෑත ආපු highest level එක reach කරා 65 දක්වා. ඊයේ 59යි, අද 65යි, ගිය සතිය 41යි. 41 ඉඳලා 65 දක්වා කියන්නේ fear එකේ ඉඳලා greed දක්වා දින 3ක් ඇතුළත picture එක ක්‍රිප්ටෝ වල change වෙලා තියෙනවා. ඉතින් ක්‍රිප්ටෝ වල හැටි එහෙම තමයි. ක්‍රිප්ටෝ අපේ කමියුනිටි එක පවා මේක අපිට විතරක් අදාළ දෙන්නේ overall globally සිද්ධ වෙන දෙයක්. ක්‍රිප්ටෝ මාකට්ස් extreme bearish sentiment එකක් ආපු ගමන් මේ fear and greed index එකේ වම් පැත්තට මේ index එක ගොඩාක් පහළට වැටෙන ගමන් මාකට් එක සම්බන්ධ තියෙන excitement එක අඩු වෙනවා. වගේම මාකට් එක ගැන හොයන බලන අයත් අඩු වෙනවා. තියෙන අයත් sell කළා දාලා පැත්තකට වෙලා බලන් ඉන්නවා. ඒ වගේ කාලයක් අපි පව කරා. දැන් මේ අලුත් ඉන්ස්ටිටියුෂනල් ආගමනයත් එක්ක නැවත ක්‍රිප්ටෝ සම්බන්ධයෙන් ලොකු එක්සයිට්මන්ට් එකක්, enthusiasm එකක් ක්‍රියේට් වෙලා තියෙන බව පේන තියෙනවා. ඉතින් මේ මොහොත වෙනකොට ෆියුචර්ස් මාකට් එක බැලුවොත් ඩ්‍රොප් වෙනවා. ෆියුචර්ස් ඩ්‍රොප් එකකට හේතුව චේර්මන් පවල් ඉන්ෆ්ලේෂන් එක 2% දක්වා යනකම් තව රේට් හයික්ස් ඉදිරියට එන බව සඳහන් කරා. මේ කතාවත් එක්කම Powell expects more Fed rate hikes ahead as inflation fight has a long way to go. තාමත් double expectation එක 2%, දැනට තියෙන්නේ 4%. එතකොට මේක 2% දක්වා ගෙනකම් අපි වැඩ නවත්තන්නේ නැහැ කියන කතාව ඊයේත් යලි තහවුරු කිරීමක් කරා. මේක වෙන්න පුළුවන් markets pull back වීම. මේක සිතා ජිම් ක්‍රේමර් වගේ අය කියනවා මාකට් සාමාන්‍යයෙන් මේ වගේ ලොකු මූව් එකක් ගියාම තරමක පුල් බෑක් එකක් වෙන එක සාමාන්‍ය දෙයක්. ඒ වගේම ඔයාලත් ප්‍රොෆිට්ස් ටිකක් අරගෙන බලන්න ඊට පස්සේ මොකද වෙන්නේ කියලා. ඊට පස්සේ නැවත මාකට්ස් වලට එන්න පුළුවන්. ඒ නිසා ඒක ගැටලුවක් නෑ. ඒක ස්ටොක් මාකට්ස් ඒ වගේ තත්ත්වයක ඉන්න අතරේ ක්‍රිප්ටෝ සම්බන්ධ තව good news තියෙනවා. මේක ඊට කලින් මම පෙන්නන්නම් Bank of England surprises with 50 basis point rate hike එකක්. දැන් US වල rate pause එකක් ගියා. කැනඩාවේ rate pause එකක් ගිහලා ඉවරලා මේ අවසාන වරට නැවත 25 basis point rate hike එකක් ගියා. දැන් කැනඩාවේ rate hike එක යලි පටන් ගත්ත pause එකෙන් පස්සේ USA වල pause, ඊට පස්සේ ඊළඟ වර rate hike එකක් 25 basis point එන්න chance එකක් තියෙනවා. දැන් 70%. UK already 50 basis point rate hike එකක් කළ බව වාර්තා වෙනවා. UK සහ යුරෝප් තාම fight කරනවා inflation එක පහළට ගේන්න. ඒගොල්ලන්ගේ core inflation එක which excludes volatile energy, food, alcohol, tobacco prices was 7.1 year on year in May, up from 6.8 in April. core inflation එක ඔය highly volatile energy, food වගේ category අයින් කරපුවම අනිකුත් කොටස් එකතු කරලා හදපු inflation එක අප්‍රේල් වලටත් වඩා මේ වල වැඩි වුණා. ඉතින් මේක පහළට ගේන්න UK මේ පියවර ගත්ත බව වාර්තා වෙනවා. මේක DAO සම්බන්ධයෙන් නිවුස් එකක් තියෙනවා. මේක DAO ඒගොල්ලෝගේ බිස්නස් එක නැත්නම් ඒගොල්ලෝගේ ඇසට්ස් හෝල්ඩින් එක ඩයිවර්සිෆයි කරන්න යන බව වාර්තා වෙනවා. තවත් මිලියන 700ක් වටිනා US Treasury bonds මිලදී ගත්ත බව තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. මේ වෙනකොට කියනවා the DeFi protocols total treasury holdings now stand at 1.2 billion amid attempts to diversify its holdings කියලා. එතකොට මේක DAO එක මේක DeFi decentralized finance protocol එකක්. එතකොට මේගොල්ලන්ගේ plan එකක් තියෙනවා 4.5 million assets backing එකක් තියෙනවා. ඒකේ 1.2 billion
4.5 billion 4.5 billion asset backing එකගේ 1.2 billion worth of treasury bonds මේ වෙනකොට අරන් තියෙන බව. එතනින් අපි chart එකට එනවා නම් පොඩ්ඩක් මේ තියෙන්නේ මේක USDT spot chart එක ByBit එකේ මෙතන breakout එක already complete කරලා අවසానයි. මේ වෙනකොට ඊළඟ resistance level එකක් පෙන්වන්නේ එතනට වෙනකන් යන්න ගොඩක් දුරට chance එකක් තියෙනවා. ඊළඟ resistance level එක මේ region එක $111 දැන් 738යි prices trending upward. අද දවසේ පොඩි pull back වීමක් තිබ්බත් I think එන්න අනිත් වීඩියෝ එකට තොරතුරු ටික බලමු.